I born wala hamotama godak adare piriganna mage channel ekata ithin onna mage ada wala hapu hospital bag video eka hospital bag okkoma ready karala thiyenne ithin walath ekka beda ganna monada mama hospital bag eke me sare baby number 2 ithin chudi putha ekka gena inna mama hospital bag ekere pack karanne monada kiyala thaba ada sampurna video eke katha karanne ithin meka mage deweni video eka kalin meke lage hospital bag video eka mama upload karala thiyenawa I think I can't get a ball and not pull along. Other Visheshe, Mama, me, Tikatama, I think Araganiane, me, Papa, a bag, a cave, I give me the body, the acting among him, another Kirakiana, you give me a muggy bag. Video a cake, some foreigning ready in the muggy take among Monadakia, Harriet of a packer, Kohoma, the Monadam, the Nagan Nonikira, maybe the Kirikiana. Okay, I think then someone in Ungolan hospital bag of packer at the make a list of Akatana packer and only they make a Venus Vinny or Toragana hospital like Sahai Vagima or Toragana delivery method they can make any Raji Rohalata, private Rohalata, Himanatang or Cesarian Satkamakatana, then Matan normal delivery Katana the Kira. The plans is in a car and a normal delivery Katana, Kohomuna, Monavagi's own situation, Ekita, Muhuna then the Balag and the Tama, Anivari, me bags packer and owner. Then summoning a Raji private hospitals got them good dark killer, hammer hospital like a Kumagi, Avashikan, and Viva good dark killer Samanai. Namut Raji nam, Puripodi Venas come to Kakthino, I think Ungalanta, Kranun Pradamitamadetama, hospital a list taker, Tamangi Adala Rohaling, Himat Natham, government hospital nam, clinic kicking Gandapulva, Nehmanathiram, Yalaga website, private hospitals nam website, Salatina, Nathiram, Facebook page, okay, Ungalan product search Kerala Balana, Google Karana. Hospital के गहला hospital checklist के लो वाला तो मेरी list का अनिवार्य करना पड़ा नेता मगे channel mom group पे के हरी मगे Facebook fan page मगे page के हरी मंगोड़ा के लाड़ hospital list दारा तीनो वाला तो बाला करना पड़ा right I think then mama अतरह में mama मितना bags තුනක් තියෙනවා මීට අමතරව husband ගේ bag එක වෙනම pack කරනවා ඉතින් ඒකෙදි මගේ phone cable අපේ husband ගේ බඩු ඊට අමතරව සමහර කෙනෙක් මිකේලා මම තියාගන්නද නැද්ද කියලා එක මම තීරණය කරලා නැහැ ඉතින් එයා එනවා නම් එයාගේ බඩු ඒ ටික ඔක්කොම ඒවා last minute packing ඉතින් ඒ ටික පස්සේ ගා වෙලාවදී ඒවා pack කරනවා ඉතින් ඒක මම මෙතන පෙන්වන්නේ නැහැ කොහොම හරි ප්‍රධාන වශයෙන් මෙන්න මේ bag එක තමයි චූටි පුතාගේ බෑග් එක අතර මේක චූටි මෙයාක මිකේලාගේ තමයි මේ බෑග් එක ඩයිපර් බෑග් එක කොමාරි මේ ඩයිපර් බෑග් එක මගෙන් අහලා තිබුණේ කලින් මම කිව්වාගේ මම කලින් වීඩියෝ එකක් දාලා තිනවා මිකේලාගේ හොස්පිටල් බෑග් එක පැක් කරද්දී මගේ වීඩියෝ එක මගේ මුල්ම වීඩියෝ එක මේ ඒකෙදි මේ බෑග් එක තිබ්බේ ඉතින් ඔයාලා ගොඩක් අය අහුවා මගෙන් අත්‍තරම මේ කොහෙන්ද මේක කියලා මේක ලංකාවෙන් නෙමෙයි ඉතින් කොමාරි මේකම තමයි මම මේ සැරේ පාවිච්චි කරේ හොදලා අරගත්තා අකිගේ මල්ලිට මුලින්ම ඔයාගේ බෑග් එකත් එක්කම අනිවාර්යෙන් ඔයාගේ හොස්පිටල් ડોකියුමන්ට්ස් ඒ වගේම ඔයාගේ ආයිඩෙන්ටි කාඩ් නැෂනල් ආයිඩෙන්ටි කාඩ් ඔය වගේ දේවල් තියාගන්න ගවර්න්මන්ට් හොස්පිටල් එකට යනවා නම් මම දන්නේ නැහැ උපැන්න සහතිකයේ දේවල් අවශ්‍ය වෙනවද කියලා කොහොමරි ඒ අවශ්‍ය කරන හැම ડોකියුමන්ට් එකක්ම ඔයාගේ මේ බෑග් එක උඩින් තියාගන්න එහෙම නැත්නම් බෑග් එක ඇතුලේ හැරි ගමන්න ළඟින් තියලා තියාගන්න ඔයාගේ හොස්පිටල් ડોකියුමන්ට්ස් ඊට පස්සේ මම මේ බෑග් එකේ ඒත් එක්ක මම පෑනක් තියාගත්තා. ඉතින් හදිස්සි හරි මොනා හරි දෙයකට යොන වුණොත් කියලා ඉතින් තමයි මම මේ පෑන මේ බෑග් එකේ තියලා තියෙන්නේ. රයිට් දැන් බලමු මොනාද ඇතුලෙන් මම මොනාද බබාට බෑග් එකේ ඩයිපර් බෑග් එකේ මොනාද පැක් කරේ කියලා. උඩින්ම පැක් කරලා තියෙන්නේ අපේ චූටි පුතාගේ මුලින්ම අඳින ඇඳුම් කට්ටලය. ඉතින් එයා අඳ මුලින්ම ඉපදුනන් පස්සේ එයාට අවශ්‍ය කරන දේවල් ටික තමයි මේකේ තියෙන්නේ. ඉතින් දැන් මෙතනදි මම පුංචි දෙයක් කියන්න ඕන. මම මේක මෙතන ලේබල් කරලා කිසිම දෙයක් කරලා නැහැ. නමුත් ඔයා රජි රෝහල යනවා නම් හෝ එහෙම නැත්නම් ඔයා යන ඩිලිවරි එතන මේ යන මේ හොටෙල් එකේ හොස්පිටල් එකේ ඩිලිවරි රූම් එකේ මවුරු කීප දෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් මේක ලේබල් කරන්න
වාගේ නම සඳහන් කරන්න. ඒකට හේතුව සමහරවිට වා මේක බාර දෙන්නේ. එතන ඉන්න නර්ස් කෙනෙක් ඉතින් හදිසි හරි පැටලෙන්න පුළුවන් අවස්ථාව අඩුයි. නමුත් හොඳයිනේ සූදානම් වෙලා යන එක. දැන් මගේ ෆස්ට් ඩේව මම හැම දෙයක්ම ලේබල් කරා. නමුත් දැන් මේ සැරේ මම ඉෂාන් ශිටක් ඉතින් දැන් පොඩ්ඩක් දේවල් ඉතින් තේරෙන හින්දා මම එයාට කියලා තියෙන්නේ මේක මේකයි මේක මේකයි කියලා. කොහොම නමුත් මම මේක ලඟ වෙලා මම ලේබල් එකක් ගහනවා. ඉතින් මේක මම වෙනම ස්පෙෂල් පැකින් එක තමයි දාලා තිබෙන්නේ. මේකේ මම ඇත්තටම මම කියන්න මොනවද ඇතුලේ තියෙන්නේ කියලා. මුලින්ම අන්දන්න මම බැලුවේ 100 එකක් ඇත්තටම. මේක මම ආසයි මොකද born in 2022 කියලා ටයිප් ගහලා තින පිළිකලා තින 100 එකක්. ඉතින් එයාගේ එකට අවශ්‍ය මිටන්ස්, ඒ වගේ මිටන්ස් කියන අතට දාන මිස් සොක්ස් සහ හැට් එක. ඉතින් එයාගේ මුල්ම කලර් එක විදිහට මම තෝරගත්තේ අලු පාට. විශේෂයක් කියලා නැහැ, මම නිකන් හිතුවේ. ඉතින් දැන් මම මේ 100 එකත් එක්කම ඒ වගේම මම පොඩි ඩයප් එකක් දැම්මා. ඉතින් මේක අර ඉකෝ ෆ්‍රෙන්ඩ්ලි ඩයප් එක. දැන් ඊට අමතර දැන් මම සමහරක් වෙලාවට දැන් අපි ලංකාවේ හොස්පිටල්ස් වල මට දැන් මගේ අලුත් කිව්ව දැන් ගවර්න්මන්ට් හොස්පිටල් වල නම් මං හිතන්නේ කොහොමත් මේ 100s බෑ. අර මල්ගවුම තමයි අඳන්න ඕන. මල්ගවුම සහ නැපිය. දැන් ප්‍රයිවට් හොස්පිටල්ස් වලත් සමහරක් වෙලාවට යාලා කැමති නැහැ කියලා මේ 100s වගේ ඇඳුම් අඳන්න. ඉතින් ඒක නිසා මම කෝකටත් කියලා මම නැති එකකුයි ඒකත් එක්කම තව මේ අර මල්ගවුමක් ඒකකුත් මේකේ පැක් කරලා තියෙන්නේ. සහ ඒ වගේම මේ ස්වඩල් බ්ලැන්කට්. මේක ස්වඩල් බ්ලැන්කට් ගන්න මෙතන ස්වඩල් රැප් එකක්. මම ඒක අර කලින් වීඩියෝස් වල පෙන්නලා තියෙනවානේ. ඉතින් මෙන්න මේ ටික තමයි මම විශේෂයෙන් ෆස්ට් කිට් එක විදිහට එයාට පැක් කරේ. දැන් ඔයාලා ගවර්මන්ට් හොස්පිටල් එකක යනවා නම් ඒතන අර නැපි කට් පෙකනි කටුව දාන්න ඕන. ඔය වගේ දේවල් පොඩි පොඩි වෙනස්කම් තියෙනවා. ඒ ටික බලන්න. අනිත් දේ තමයි මම මෙතන කටුවක් ගිය සැරේ මම අර මේ සමහරේ නැපිය ගහනකොට නැපි කටු තියෙන එකක් මම පැක් කරා. මේ සැරේ දැම්මේ නැහැ. මොකද එයාලා නැපි කටු දැන් භාවිතා කරන්නේ නැති නිසා. ඉතින් ප්‍රධාන වශයෙන් අවශ්‍ය වෙන ටික තමයි ඒ. ඊට පස්සේ මෙන්න මේ ක්වික් ඩ්‍රයි එක මම අරගෙන යනවා. ඉතින් මේක මම පෙන්වන්නේ මොකද්ද කියලා ක්වික් ඩ්‍රයි එක ක්වික් බ්ලැන්කට් එක වගේ. මේක බ්ලැන්කට් එකක් නෙමෙයි. නමුත් අර කොට් ෂීට් එක වෙනුවට පාවිච්චි කරන ක්වික් ඩ්‍රයි එක ඊළඟට තියෙන්නේ. ඊට පස්සේ නැපිස්. නැපිස් ඇත්තටම මම මෙතන අරගෙන යන්නේ නැපිස් 15ක් වගේ තමයි අරන් යන්නේ. සයිස් එක ගත්තේ 18x18. මොකද ගිය සැරේ මම 22 අරගෙන ගිහලා පාවිච්චි කරේ නැහැ. මට ඒක ගොඩාක් ලොකු වුණා. ඉතින් 18x18 නැපිස් 15ක් අරගෙන යන්නේ. දැන් මෙහෙමයි. 18x18 නැපිස් 15කුයි මම ඊට අමතරව අර මේ මෙතන අර මම අර කලින් පෙන්නලා තියෙනවනේ ඔයාලට මේ වගේ අර පෑන්ට් එක වගේ තියෙනක ඔල්රෙඩි ප්‍රීමේඩ් ඒ වගේ පහක් ගියා. ඒකට ඔක්කොම ටෝටල් නැපිස් වගේ ඒවා 20ක් තියෙනවා. දැන් මෙතනදී මම පුංචි දෙයක් මතක් කරන්න ඕන. මම මෙහෙම සෙපරේට් කරනකොට ඔයාලා ඇත්තටම මම දැන් මම කලින් වීඩියෝ එකකදී මම අර මුල්ම මගේ වීඩියෝ එකකදී මම මෙහෙම පැක් කරලා පෙන්නුවානේ. නමුත් දැන් මට හිතෙන මේ ට්‍රෙන්ඩ් එක දැන් too much වෙලා කියලා මිනිත් ගොඩක් අය හැම දෙයක්ම පැක් කරන්න පටන් අරගෙන. ඉතින් ඒක ඇත්තටම ලකුවට අවශ්‍යතාවයක් නැහැ. මොකද එකක් හේතුව මේකෙන් ගොඩක් ඉඩ යනවා. ඒ වගේ බෑග් එකට යන ලොකු නම් ඉතින් මෙහෙම පැක් කරන්න අවශ්‍ය නැහැ. මේ සාමාන්‍යයෙන් මේ විදියට නිකම්ම තියන්නත් පුළුවන්. එහෙම නැත්නම් කැමති නම් පැක් කරලා ලේබල් කරන්න. ස්පෙෂලි ඔයා ෆස්ට් ටයිම් මම් කෙනෙක් නම් හස්බන්ඩ් දේවල් දැනුවත් කරන්න ඕනේ. මොකද මොන කන්ඩිෂන් එකක් ඒද දන්නේ නැති හින්දා ඒක නිසා ඒක වට ලේබල් කරාට ගැටලුවක් නැහැ. තව පුංචි කාරණයක් මතක් කරන්න ඕන. අරන් යන්න ඕන ප්‍රමාණයක්. දැන් මම මෙතන නැපිස් 20ක් නේ සමහරකට ඔයාලට හිතෙන්න පුළුවන් ඒක මදි කියලා. වෙන්න පුළුවන්. මොකද ඒකට හේතුව දැන් විශේෂයෙන්ම කොරෝනා කන්ඩිෂන් එකත් එක්ක ඔයාලට බඩු අරගෙන ගියන් පස්සේ එළියට යන්න ආයෙන්න ආයන්න එහෙම කරන්න පොඩි අපහසුතාවයක් තියෙනවා. අනිත් කාරණේ තමයි අපි සමහරකට අපි හිතාගෙන යන දේවල් නිමෙයි එතනදී වෙන්නේ. දැන් මගේ යාළුවෙක්ට එහෙම නෝමල් ඩිලිවරි එකක් හිතාගෙන ගියේ. නමුත් එයාලා දවස් 3-4ක් ඉන්න උනා. ඒ වගේම තවත් අයාලුවෙක්ට එයාට නැපිස් දවසට 50ක් විතර පාවිච්චි කරලා තිබ්බා. ඉතින් ඔන්න ඔය විදිහට එක එක කන්ඩිෂන්ස් එන්න පුළුවන්. ඉතින් මේ හැම දෙයකටම සූදානම් වෙලා තමයි ඔයාලා යන්න ඕනේ. දැන් මෙතනදී උඟලන්ට ගොඩක් අරගෙන යන්න අපහසු නම් දැන් ගෙදරදී ගෙදර තව
ප්ලෑන් බී කියල තව කට්ටල තියාගෙන තියාගෙන හදිස්සිය හරි ඔයාට අවශ්‍ය වුණොත් කාව හරි යවලා ගෙන්න ගන්න හරි. දැන් මම මේට අමතරව මගේ මේ නැපිස් විස්ස මදි වුණොත් කියලා මම මගේ පොකට්ස් වල මේ ඩයපර්ස් තව 10ක් අරගෙන යනවා. ඉතින් එතකොට ඔක්කොම 30ක් වගේ තමයි මංගාව නැපිස් සහ ඩයපර්ස් තියෙන්නේ. ඊට පස්සේ මේක මේකේ මම දැම්මේ යාගේ newborn frocks. ඒ newborn frocks අර පහක් ගත්තා. තව sleep suit එකක් ගත්තා. මේ sleep suit එක අර full onesie suit එක නෙමෙයි. ඒ එක මැඳුම නෙමෙයි. මේකත් අර කලස් පිජාමා එක වගේ කලසමයි උඩ මේකක් අඳිනවා තියෙන්නේ. මොකද අර ගලවන්න කරන්න හැමදෙස්සම යාලව චෙක් කරනවනේ. ඉතින් එතකොට පහසු වෙන විදිහට තමයි මම ඒක ගත්තේ. ඒ වගේ තව චූටි කකුල් දෙක වැහෙන වගේ තව පොඩි කලසමක් තියෙනවා. මේ විදිහට එයින් පහක් ගත්තා සහ එක ස්ලීප් සූට් එකක් ගත්තා. ඊට පස්සේ මේ චූටි පැක් එකේ තමයි මම යාගේ මෙතන තියෙනවා එක වොෂ් ක්ලෝත් එකක් තියෙනවා. මම නිකන් අනේ වොෂ් ක්ලෝත් එකක් දාලා ඊට පස්සේ හැට්ස් තියෙනවා දෙකක් සහ සොක්ස් 3 pairs සහ මිටන්ස් 2 pairs. ඉතින් ඒටික් මම මේකේ පැක් කරා. මොකද මේව නම් එහාට මෙහාට යන හින්ද තමයි මම මේකේ විශේෂයෙන් දැම්මේ. මේ සැරේ මේ චුටි චුටි බෑග්ස් වලට දාලා තියෙන්නේ මම කොච්චර කිව්වත් අර ඉඩ යනවා කියලා. ඒක ඒ ටික. ඊළඟට මේක තමයි මම වෙනමම තිබ්බේ මේක ආව ඇඳන් එනකොට අන්දන ඇඳුම. ඉතින් ඔයාලට මම මේක කලින් පෙන්නලා තියෙනවා. මගේ මම මේක අන්දන ගමන් 100ක් නෑ ඇත්තටම. එයාව මේ හොස්පිටල් එකෙන් ගෙදර ගේනකොට අන්දර මේකට ඉතින් මේස් දෙකක් අවශ්‍ය නැහැ. මොකද කකුල් දෙකත් වැහෙන දින අත් දෙකට මිටින්ස් දෙකක් විතරයි අවශ්‍ය. ඒක ඉතින් මම මෙතනින් ගන්න පුළුවන්. මේක ඒ කිට් එක. ඊට පස්සේ මේකට කියන්නේ බර්බ් ක්ලෝත්ස්. දැන් මේ බර්බ් ක්ලෝත්ස් මේ අතරම මේ ඔක්කොම මේ යාගින් අක්කිගේ ඒවා තමයි. අලුතෙන් මම ගත්තේ නැහැ. මේ බර්බ් ක්ලෝත් එක සාමාන්‍යයෙන් අර බබා බර්බ් පරිනකොට මෙතන මෙහෙම උරහිස්සට දාලා පාවිච්චි කරන්න පුළුවන් එකක්. මේක විශේෂයෙන් ගන්න ඕන දේවල් නෙමෙයි. ඒකට හේතුව ඉතින් වාට ඕන නැපි එකක් වුණත් මේ දෙකට පාවිච්චි කරන්න පුළුවන්. මේකේක නම් වලින් මේවා ආවට බය වෙන්න එපා. ඔබ බර්බ් ක්ලෝත් එකක් අරගෙන නැත්තම් සාමාන්‍ය ඔයාගේ ගාව තියෙන නැපි එකක් පාවිච්චි කරන්න කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. ලොකු විශේෂත්වයක් නැහැ. ඊට පස්සේ දැන් උඹලම් ගොඩක් වෙලාවට ඇත්තටම ඔය ලිස්ට් එක හම්බුනාන් පස්සේ මට මතකයි මමත් ෆස්ට් ටයිම් මාරු විදිහට ඒ කියන්නේ තේරෙන්නේ නැහැ මොනවාද රිසීවිං බ්ලැන්කට් කියනවා, සොටල් බ්ලැන්කට් කියනවා, තව ෆ්ලැනල් රෙදි කියනවා, අරක කියනවා, මේක කියනවා. මේ ඔක්කොම එකම ටර්ම් එකක්. එක එක මිනිස්සු මේ මාකටිං දේවල් වලට තව මේ නම් දාලා තියෙන්නේ. ඉතින් රිසීවිං බ්ලැන්කට්, සොටල් බ්ලැන්කට්, ඕන එක කිව්වත් හැම එකක්ම එකයි. ඔයාට බබාව උණුහුමින් තියාගන්න ඕන විදිය බ්ලැන්කට්ස් හරි රිසීවිං බ්ලැන්කට්ස් හරි වටේව ඔයාට ගන්න පුළුවන්. ඉතින් මම මේ තුනක් අරගෙන යනවා. මේවා ඉතින් රිසීවිං බ්ලැන්කට් විදියට හරි ඕන විදියට බබා උන්හිමි තියන්න පුළුවන් වෙන විදියට මම මෙතන මේ බෑග් එකේ තුනක් පැක් කරලා තියෙනවා. ඊට පස්සේ පොකට් එකේ මම එක වෙට් වයිප් පැකට් එකක් දාලා තිනවා. ඉතින් මම මේ වෝටර් වයිප්ස් අරගෙන යන්නේ. ඊට පස්සේ මම ලෝෂන් එකක් අරගෙන යන්නේ නැහැ. මං හිතන්නේ මට මේක පාවිච්චි කරන්න ඕනම වෙයි කියලා. හැබැයි බලමු. මේර්බ අවිවා කියන ඕගානික් බේබි ඔයිල් එක විතරයි මං අරන් යන්නේ. මම ලෝෂන් අරගෙන යන්නේ නැහැ. එතන මං කිව්වා වගේ I'll try my best පළවෙනි මාස තුනේ අර ලෝෂන් පාවිච්චි නොකර මේ ස්වභාවික දේවල් වලින්ම තියාගන්න. හදිසි හරි ස්කින් කන්ඩිෂන් එකක් આવුත් විතරක් තමයි මොන හරි ලෝෂන් එකක් පාවිච්චි කරන්න යන්නේ. ඊට පස්සේ අනිත් පොකට් එකේ මම යාගේ මේ හෙයා කෝම්බ එක නම් ඇත්තටම අවශ්‍ය වෙන්නේ නැහැ. මම මේක ගත්තේ ඉන් කේස් අර ඇඟල නාවනකොට මේ වගේ එකක් ඉල්ලුවොත් කියලා තමයි මම ගත්තේ. එකයි ෆයිල් එකක්. නිය කටර එක අරගෙන යන්නේ නැහැ. මොකද නිය කට එක අරගෙන යන්නේ කොහොමද මෙතන තියෙනවා. නිය කට එක හැබැයි පොඩි කාලෙම මම දන්නේ මිකේලා ගෙන නියපොත හරි සොෆ්ට් තිබ්බේ. මේ නිය කට එකකින් කැපුවට මේ වුණේ නැහැ. මං කරේ ගොඩක් කරලා ෆයිල් කර එක. අර ඉපදිනකොටම ගොඩක් කරලා නියපොතුත් එක්ක ආව නම් ගොඩක් නියපොතු ඇවිල්ලා තිබ්බොත් කියලා තමයි මං ගත්තේ. ඉතින් අර තර්මෝමීටර්ස් ඒ වගේ දේවල් නම් අරගෙන යන්නේ නැහැ. මොකද ඒවා හොස්පිටල් එකෙන් අපිට ප්‍රොවයිඩ් කරන හින්දා. රයිට්. ඉතින් මේන්ලි ඩයපර් බෑග් එකේ තියෙන්නේ ඔන්න ඔය අයිටම්ස් ටික.
රීපැක් කරන්න. ඊළඟට මෙන්න මේ බෑග් එක. ඉතින් මේකේ මේ හරියනම් මේකේ තියෙන අයිටම්ස් උත් අර බබාගේ බෑග් එකට එන්න ඕන අයිටම්ස්. නමුත් මම මේ ටික වෙනම ලෑස්ති කරගත්තේ මට ඒක පහසුයි. මොකද ගිය සැරේත් මම බබාගේ ඒ බේදින් අයිටම්ස් සමනියාව නාවන දේවල් මම වෙනම බෑග් එකක අරගෙන ගියා. මොකද මේ ඒක යාව ඉක්ින නාවන කරනකොට ගොඩක් වෙලාට ලේසියෙන් මට මේ බෑග් එක පිටින්ම යාව මේවා කරගන්න පුළුවන් හින්දා. ඉතින් මම ඉකෙති තියෙන අයිටම්ස් ටික කියන්න. දැන් මුලින්ම යාව නාවන්න අවශ්‍ය කරන දේවල්. ඉතින් මේක විශේෂයෙන්ම වෙනම පොඩ්ඩක් බෑග් එක දාගෙන යන්න. මොකද දැන් ඔයා එකම බෑග් එකේ දාගෙන යනවා නම් පුළුවන් නම් මෙන්න මේ ලීඩ්ස් වලට අලුත් හින්දා සෙලෝ ටේප්ස් හරි මොනා හරි උදාගෙන යන්න. මොකද පොඩ්ඩක් හරි ලීක් වුණොත් ඔයාගේ ඇඳුම් ඔක්කොම සවුත්තු වෙනවා. ඉතින් ඒක නිසා මම මේක මේ වෙනම චූටි බෑග් එකට මේක දාගත්තා. මේකෙදි එයාගේ බේබි වොෂ් එක අවිනෝ එක අනිත් එක මස්ටලා මේ හෙඩ් හෙයා වොෂ් එක ගත්තා. ඊට පස්සේ මේ බ්‍රෂ් එකත් මම තිබ්බා. මොකද මම දැක්ක ගියසර එයාලා මේ නාවන ගමන් බ්‍රෂ් එකකින් කොණ්ඩේ පීරනවා. ඉතින් මංගාව තිබ්බේ නැහැ. යා අර එතන තිබ්බ වෙන කෙනෙක්ගේ වෙන බබෙක්ගේ එකක් තමයි පාවිච්චි කරලා මේවා කරේ. ඉතින් ඒක නිසා මම මේ සැරේ මේ පැක් එකේ එක දැම්මා. ඊට පස්සේ මෙතන මේ හුඩඩ් ටවල් එකක්. ඉතින් හුඩඩ් සමහරෙන් හුඩඩ් ටවල් එකක් නම් අනේ මම හිතන්නේ අවශ්‍යයි ඒක බබාට. මොකද නාවලේ වෙරලා යාව පොඩක් පිහදාන්න කරන්න මේකේ ඔළුවේ ඉඳන්ම තියෙන ටවල් එක. ඉතින් මම මේ ඐම්ස් උගලන්ට විශේෂයෙන්ම වෙන වෙනම පෙන්නන්නේ නැහැ. මොකද මම අර කලින් මගේ ෂොපින් බ්ලොග්ස් වල මගේ ඔය හැම දෙයකදීම මම ඔයාලට මේ ඐම්ස් මොනවද කියලා පෙන්නලා තියෙන හින්දා. ඊට පස්සේ කොටන් බෝල්ස්. දැන් මගෙන් අහවලා තිබ්බ ඇතරම කොටන් බෝල්ස් මොනවද ඕන කියලා. ඉතින් කොටන් බෝල්ස් ඕන බබාගේ ඇස් පිරිසුදු කරන්න. ඒ වගේම තමයි ඉපදුන අලුත ඉතින් මේ කොටන් බෝල්ස් වලින් මදරස්න වතුර වලින් තමයි යාගේ අර චූකක් කියෙහම හොදන්න ඕන. ඉතින් මම මේක පැකට් එක පිටින් අරගෙන යන්නේ නැහැ. මම වෙනම මේ වගේ පොඩි කන්ටේනරයකට දාගත්තා මේ කොටන් බෝල්ස් ටික. ඊට පස්සේ මේක චේන්ජි. දැන් ඒගොල්ලන් අර මැකින්ටොෂ් එකක් මට ඉල්ලලා තිබ්බනේ. ඉතින් මම මැකින්ටොෂ් එක වෙනුවට තමයි ක්වික් ඩ්‍රයි කරගෙන යන්නේ. මේක චේන්ජින් නිකන් ට්‍රැවල් චේන්ජින් මැට් එකක්. මට අර වෝටර් වයිප්ස් පැකට් ගන්න ඉදින් එක ෆ්‍රී හම් වෙච් එකක්. ඉතින් එයාව චේන්ජ් කරද්දී මේක පාවිච්චි කරනවා කියලා තමයි මම හිතුවේ. ඊළඟට මෙතන මම තව මේක හුඩඩ් තව මේ හුඩඩ් බ්ලැන්කට් එකක් ඇත්තරම ඒක ඒ කියන්නේ දැන් මේක තෙත පිහදලා වෙලා හදිස්සි හරි එයාව චුට්ටක් ඇඳුම් අඳනකන් හරි මොනවා හරි ප්‍රැප් කරන්න ඕන නැත් පොඩ්ඩක් මේ ඔලුවත් එක්කම තියෙන තව බ්ලැන්කට් එක මම කෝකටත් කියලා ගත්තා. මොකද මම බ්ලැන්කට් තුනයි ඉනේ ගත්තේ. ඒතර මේකත් එක්කම ඕල් ටුගෙදර් බ්ලැන්කට්ස් හතරක් මන් තියෙනවා. මොකද මම ගිය සැරේත් බ්ලැන්කට්ස් හතරක් අරගෙන ගියා. ඒක නිසා එතන මම මේ බ්ලැන්කට් එකත් කෝකටත් කියලා අරගෙන යනවා. ඊට පස්සේ මේ ක්‍රැඩල් ටොග් එක. ඉතින් මේ ක්‍රැඩල් ටොග් එක තමයි මම යා වඩාගෙන ඉන්න ඒ සහ සමහර කට ගෙදර අනේ ගෙදර රංගින වෙනම එකක් තියෙනවා. ඒකක් මේ කියලා අකිගේ එකක්. ඒක තමයි වොෂ් කළා නැති හින්දා මට පෙන්වන්න විදියන්නේ. ඉතින් මේ ක්‍රැඩල් ටොග් එක අරගෙන යනවා. ඊට අමතරව වොෂ් ක්ලෝත්ස් මම මෙතන දෙකක් ගත්තා. ඉතින් එකක් තිබ්බත් ඇති බට් කෝකටත් කියලා වොෂ් ක්ලෝත්ස් දෙකක් ගත්තා. මොකද අපි මම ඉන්න දවස් ගන්න දන්නේ නැහැ හැමතිස්සම සූදානම් වෙලා යන්න ඕනම දෙයකට. ඊළඟට තියෙන්නේ ස්ලීපින් බෑග් එකක් මම මේකේ පැක් කරලා තියෙනවා. ස්ලීපින් බෑග් එකක් යාගේ අක්කිගේ එකක්. ඉතින් එයා මේක ඇතුලේ තාලා නිදි කරලා තියාගන්න. මම නම්මද මේක මෙතන අදින්න බෑ. මේක හැද්දොත් එහෙම වහගන්න බෑ. සහ මේකට අමතර මම මේකේ තව ඩයපර්ස් දෙකක් මම දැම්මා. යාව ওই වෙලාවේ නාවලක් කරලා අඳන්න ඕන නම් පස්සේ මම මේ බෑග් එක පිටින්මනේ තියන්නේ. ඒක පාවිච්චි කරන්න බලාගන්න රයිට්. ඉතින් ඔන්නෝයි ටික තමයි විශේෂයෙන් යාගේ චූටි බබාට ඔයා පැක් කරගෙන අරගෙන යන්න ඕන නාවන්න කරන්න අවශ්‍ය කරන දේවල්. යාට ඔයා කරන වොෂ් එක, ඒ වගේම ටවල් එකක් සහ මේ කොටන් බෝල්ස් ඔන්නෝයි ටික තිබ්බනම් හොඳටම ප්‍රමාණවත්. ඊළඟට ෆීඩින් පිලෝ එක. ඉතින් මේ ෆීඩින් පිලෝ එක ඉට්ස් අ ලයිෆ් සේවර් හැමදෙස්සම අවශ්‍ය වෙන දෙයක්. ඉතින් මේ මිකේල් අකිගේ එක තමයි අලුතෙන් අපි කවරයක් බහලා හැල්ලා එයාට අරගෙන යනවා. ඒකට අමතරව මම මේ රෝල් පිලෝ එකත් අරගෙන යනවා. මොකද ගිය සැරේ මම කිව්වනේ හොස්පිටල් එකෙන් මගෙන් රෝල් පිලෝ එකයි කියලා අහුවා කියලා. ඉතින් ඔන්න මේ සැරේ මම රෝල් පිලෝ එකත් අරගෙන යනවා. ඉතින් ඔන්න ඔය සෙට් එක තමයි චූටි බබාට අපේ චූටි පුතාට පැක් කරලා තියෙන මම බඩු ටික.
දැන් බලමු මට මොනවද අරගෙන යන්නේ කියලා. අතරම දැන් ඔයාට අවශ්‍ය කරන බඩු කිව්වහමත් මම අර කලින් කිව්වා වගේ පොඩි පොඩි වෙනස්කම් තියෙන්න පුළුවන් රජේ සහ පෞද්ගලික රෝහලවල වෙන අවශ්‍යතා අනුව කියලා. ඉතින් මේකෙදිත් අනිවාර්යෙන් අර කොයිකටත් කියලා මේ කාලෙ හින්දා අනිවාර්යෙන් හැම දෙයකටම වගේ සූදානම් වෙලා යන්න මේ තව මොනවද බලන්න තමන්ගේ හොස්පිටල් එකෙන් විශේෂයෙන්ම අවශ්‍ය කරන දේවල් කියලා. රයිට්. ඉතින් මගේ බෑග් එක මේක. මේකට මේකෙදී මම උඩින්ම ඇත්තරම තිබ්බේ මගේ ටොයිලට්‍රි බෑග් එක. මේ ටොයිලට්‍රි බෑග් එකේ දැන් මම මේ සැරේ මම දන්නේ නැහැ මම ටූත් බ්‍රෂ් අනිවාර්යෙන්ම ආවේ ටූත් බ්‍රෂ් එක ටූත් පේස්ට් එක ඒ වගේම කොම්බ එකක් සහ හෙයා බෑන්ඩ් එකක් පුළුවන් නම් ඇලිස් බෑන්ඩ් එකක් මේ වගේ ඇලිස් බෑන්ඩ් එකක් අරගෙන යන්න මොකද අර ෆීඩ් කරනකොට කොණ්ඩෙ මේ වෙනකොට හරි වදේ. ඒක නිසා ඒ දේවල් අනිවාර්යෙන්ම ඔයාගේ ඒ ටොයිලට්‍රි බෑග් එකේ තියාගන්න. ඊට අමතරව ඔයා වොෂ් කරන ෂැම්පු කන්ඩිෂනර් ඕනේ නම් බොඩි වොෂ් වුණා නම් ඔයාගේ ඕන දෙයක් ඔයා සාමාන්‍යයෙන් හුරු වෙලා තියෙන විදිය අනුව එහෙම නැත්නම් සබන් කැටයක් හරි ඔයා හුරු වෙලා තියෙන අනුව අරගෙන යන්න. දැන් මම මේ සැරේ මම දැන් 11 වෙනිදා ගිහිල්ලා තමයි මම හරියටම කන්ෆර්ම් කරගන්නේ මම ගන්න පැකේජ් එක අනුව මට ටොයිලට්‍රීස් ලැබෙනවා කියලා තියෙනවා. ඉතින් මම ඒක හරියටම කන්ෆර්ම් කරගෙන ඒ අනුව තමයි මම අරගෙන යන්නේ. කොහොම හරි මම ඒ ටොයිලට්‍රීස් එකයි මේස් දෙක මට නම් ඇත්තටම ඒ කියන්නේ හරිම සීතලයි ඩිලිවරි රූම් එකේ හරිම සීතලයි. ඉතින් ඒක නිසා මේ මේස් දෙකක් මම ගිය සැරේ මං ගාව තිබ්බේ නැහැ. මම ඒ කියන්නේ මේ සැරේ අනිවාර්යෙන් අරගෙන යනවා කියලා හිතුවා. ඒකයි ටවල් එකයි. මම මේ තුන තමයි මම උඩින්ම තිබ්බේ. මම ඔකට හේතුව කිව්වොත් දැන් මම මගේ ගෙසරේ ප්‍රෙග්නන්සි එකේදී මම ප්ලෑන් කරලා නෙමෙයි නිකන් ප්ලෑන් කරලා ගිහේ කියලා. කියන්නේ මම යන්න තිබ්බ දවසර නෙමෙයි සති 37 නෙමෙයි කියලා හම්බුනේ. ඉතින් ඒ ගිහිල්ලා යාලා අර ජෙල් එක දාලා වෙලා මුලින්ම මට කිව්වේ වොෂ් කරන්න යන්න කියලා. ඉතින් ගොඩක් වෙලාට උඹලන් හොස්පිටල් එකට ගියපු ගමන් එයාලා කියන්නේ ඔයාලට වොෂ් එකක් දාගන්න එහෙම කියලා. ඉතින් ඒක නිසා තමයි මම ඒකට අවශ්‍ය කරන බඩු ටික උඩින්ම තිබ්බේ. ඊට පස්සේ ඉතින් මේ මගේ මේකප් කිට් එක ඉතින් මට අවශ්‍යයි. ඔයාලට කැමති නම් අරගෙන යන්න පුළුවන්. ඉතින් ලොකු දේවල් නෙමෙයි සාමාන්‍ය පොඩි අර ෆ්‍රෙෂ් වෙ ඉන්න වාට දැන් මට වගේ මම අර කලින් වීඩියෝ එකක කිව්වේ මට හරි නිකන් ඩල් ලුක් එකක් එනවා මේ ඒක පොඩි අඩුගානේ ෆොටෝ එකක් ගන්න හරි. ඉතින් ඒක නිසා මේ මේකප් කරන කෙනෙක් නම් අරගෙන යන්න ඉතින් වාට පොඩි රිෆ්‍රෙෂ් ගතියක් දැනේ. ඊට පස්සේ මේක මගේ ඩිලිවරි එක කියන්නේ බබා හම්බුනෙන් පස්සේ යාලා දැන් ප්‍රයිවට් හොස්පිටල් එකක නා සාමාන්‍ය ඔයාලා දැන් ඉන්නේ හොස්පිටල් ගාන් එකක් ඉංග්‍රීසි දෙනවනේ. ඒ හොස්පිටල් ගාන් එක අයින් කරලා යාලා කියනවා ආට අලුත් ඇඳුමක් අඳගන්න කියලා. ඉතින් අන්න ඒ ඇඳුමට අවශ්‍ය කරන ටික තමයි මම මේක දාලා තියෙන්නේ. මේ මම ඇත්තටම ගිය සැරේ මම කොච්චර මේ දැන් මම මේව සෙපරේට්ව පැක් කරගෙන ගියා. ඉෂාන් මේ මුළු බෑග් එක පිටින්ම මට ගෙනල්ලා දුන්නා ඩිලිවරි රූම් එකට. ඉතින් ඒකෙදි මම මේ ෆීඩින් බ්‍රා එකක් සහ මැටර්නිටි පෑන්ටි එකක් පැක් කරා. සහ ඊළඟට මම ඇත්තටම කියනවා මේක මම මේ සැරේ බෙඩ් ජැකට්ස් ඒ කියන්නේ අර ස්කර්ට් ගිය සැරේත් මම ඇත්තටම බෙඩ් ජැකට් කියලා නෙමෙයි අර රැප් අරවුන්ඩ් එකයි ඒකට එන බ්ලවුස් එකක් වගේ ඇත්තේ. හැබැයි මේ සැරේ වෙනස කරත් කියලා මම ගවුමක් තමයි අඳින්නේ ෆ්‍රන්ට් ඕපන් ගවුමක්. ඉතින් ඒක අරගෙන යනවා. නමුත් පොඩ්ඩක් බලන්න තමන්ගේ හොස්පිටල් එක සහ ඔයාට පහසු විදිහට ගවුමක් හොස්පිටල් බෙඩ් ජැකට් එක හරි එහෙම නැත්නම් නෝමල් ෆ්‍රන්ට් බ්ලවුස් එකක් එක්ක රැප් අරවුන්ඩ් එකක් හරි එහෙම නැත්නම් කලිසමක් හරි වටේ වෙදී සුවාට කම්ෆර්ටබල් විදිහට ඇඳුමක් පොඩ්ඩක් අඳින්න මේ අනිවාර්යෙන්. ඕකේ. ඊළඟට මේ වෝටර් කප් එක. දැන් මේ වෝටර් කප් එකක් මට මම මේ දැන් යාළ ගොඩක් මට ගිය සැරේ අර වෝටර් බොටල්ස් වගේ දුන්නේ. ඉතින් ඊට වැඩිය මේ තමන්ගේ වෝටර් කප් එකක් ෆිල් කරගෙන තමන් ළඟ තියාගෙන ඉන්නව නම් හොඳයි. මේකට නිකන් උණු වතුර ටිකක් දාගන්න ඕන. හරි ඔරෙන්ජ් ජූස් මොනවා හරි අදාගෙන ඉන්නව නම් හරි. මොකද මම බෝතලයකට ඔරෙන්ජ් ජූස් තියාගෙන තමයි බිබී හිටියා. හරියට ඩිහයිඩ්‍රේට් වෙනවා. ඒක නිසා මේ සැරේත් මම අනිවාර්යෙන් මගේ වෝටර් කප් එක මම පැක් කරගත්තා. ඕන වුණොත් අතගාලා ඒක ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ අන්ඩර්වෙයර්ස් ගැන කතා කරොත් මම ඇත්තටම කිව්වොත් මම අරන් යන්නේ ෆීඩින් බ්‍රාස් දෙකයි.
මේක ෆිලිම් බ්‍රා කරන මේක අතරම ස්පෝර්ට්ස් බ්‍රා එකක්. ඒකට හේතුව මම බොරු කියනෝනේ ගිය සැරේ මම ඇත්තටම ඇන්දේ නැහැ. ඒක හරි අන්කම්ෆර්ටබල් වුණා හින්දා. නමුත් මේ සැරේ අරගෙන යනවා අවශ්‍ය වුණොත් කියලා. සහ ඒ වගේම මැටර්නිටි පෑන්ටිස් මම ගත්තේ දෙකයි. ඒකට හේතුව මම කලින්කෝ මම ගිය සැරේ ගත්ත මැටර්නිටි පෑන්ටිස් ලොකු වුණා අඳින්න බැරි වුණා. ඒක නිසා මම මේ සැරේ මැටර්නිටි පෑන්ටිස් දෙකක් විතරක් ගත්තා. ඉන් කේස් මම සිසේරියන් සත්කමකට භාජනය වුණොත් අනිවාර්යෙන් අඳින්න වෙන්නේ මැටර්නිටි පෑන්ටිස්. නෝමල් පෑන්ටිස් අඳින්න බෑ. ඉතින් මැටර්නිටි පෑන්ටිස් දෙකක් සහ නෝමල් කොටන් සාමාන්‍යයෙන් මම අඳින සයිස් එකට වැඩිය ටිකක් ලොකු සයිස් එකේ ඒ කොටන් පෑන්ටිස් පහක් ගත්තා. ඉතින් ඒ ටික තමයි අන්ඩර්වෙයර්ස් වලට ගත්තේ. ඊට අමතරව මේ සාමාන්‍යයෙන් අර මම වෙනතරන රොබ් එකක් අරගෙන යනවා. නමුත් මම හිතන්නේ මට මේ සැරේ මගේ පැකේජ් එකේ රොබ් එකක් තියෙනවා. ඒ නිසා ඒක ගත්තේ නැහැ. මම මේ වගේ මේ කාඩිගන් එකක් ගත්තේ. මොකද හරියට සීතල හැදෙනවා. මම බබා හම්බුනන් පස්සේ මම දන්නේ මට ගිය සැරේ නම් හරියට සීතල වුණා. ඒක නිසා මේ කාඩිගන් එක ගත්තා. අනිත් එක පිජාමා එකක්. මේකත් ෆ්‍රන්ට් ඕපන් පිජාමා එකක්. මේකට කලිසමත් එක්ක එන්නේ. මම මේ කලිසම හදිස්සියේ හරි මේ පිජාමා එකට මට අඳිනක අන්කම්ෆර්ටබල් වුණොත් මොකද ඇත්තටම අර යාලා සැරින් සැරේ අපිට අවිල්ලා චෙක් කරනවානේ. ඉතින් ඔබ කලිසම තියනට වැඩි මොන හරි චීට්යක් හරි එහෙම නැත්නම් ගවුමක් හරි වගේ තියෙනවනම් ගොඩක් පහසුයි. ඉතින් ඒක නිසා මම කෝකටත් කියලා මම ගිය සැරේ මිකේලට ඇඳ මේක රැප් රවුන්ඩ් එකක් වගේ එකක්. ඉතින් මේ රැප් රවුන්ඩ් එකත් කෝකටත් කියලා අරගෙන ආවා. ඒකයි ඊළඟට තව අර වගේම අර ෆ්‍රන්ට් ඕපන් මේ වගේම තව ඩ්‍රෙස් එකක්. ඉතින් මේව මම ඔයගොල්ලන්ට ඇඳලා පෙන්නන්න මොනවාගේද කියලා. දැන් ඔයගොල්ලන් දැන් මේ ඩ්‍රෙස් අඳිනකොට බඩ තද වෙන්නේ නැහැ නේ. සමහරවිට අපි ඇත්තටම බඩ තද වෙන්න අඳින්න ඕනනේ. ඒක නිසා මම මේ බෙල්ට් එක අරගෙන යනවා. දැන් මම වාචීත්‍යයක් අඳිනවා නම් ඒක ගැටලුවක් නැහැ. නමුත් මම මේ ගවුමක් අඳින හින්දා මම මේ බෙල්ට් එක අඳිනවා. හැබැයි ඉතින් ඔසිසේරියන් කරනවා නම් ඉතින් බෙල්ට් එක දාන්න බෑ. නමුත් නෝමල් ඩෙලිවරි එකකට ගියොත් ඔයාට බෙල්ට් එක දාලා ඩ්‍රෙස් එකක් අඳින්න පුළුවන්. අනිත් දෙය තමයි පැඩ්ස්. දැන් මං ගාව මම මේ බෑග් එකේ පැක් කරේ මේ නෝමල් EY එකේ කොටන් ෆීල් හෙවි ෆ්ලෝ වින්ග්ස් කියන එක. මම EY පාවිච්චි කරලම නැහැ මේ. නමුත් මේ හෙවි ෆ්ලෝ එකේ මට මේක කොටන් ෆීල් තියෙන හින්දා මම ගත්තේ බලමු විල් සී. ඒකට අමතරව මම මේ EY එකේ මේ පැඩ්ස් පැකට් එකක් ගත්තා. හැබැයි මට දැන් මෙහෙම දෙයක් තියෙනවා. මට ගිය සැරේ අතරම මේ පැඩ්ස් වල මේක අර ලූප් එක දාන එක හිතින්නේ නැහැ. මොකද අර එයාලා කියන මොකද පටියක් ගැට ගහලා කරන එක ඒක ඇත්තටම ප්‍රැක්ටිකල් නැහැ. මේක අඳිනව නම් කටුවක් ගහලා හරි මොනා හරි කරලා තමයි අඳින්න ඕන. මේ හැබැයි මේක හරි හරි සනීපයි. සාමාන්‍ය පෑඩ් එකකට වැඩිය හරිම සනීපයි. ඉතින් මට ෂුවර් නෑ මම මේක අරගෙන යනවා නම් මම කටුවක් අරගෙන යනවා. මට මේක එයාලා දෙනවා පෑඩ්ස්. දැන් මට ගිය සැරේ දුන්නේ අර ස්ටික් ඔන් පෑඩ් එකක් වගේ. ඒක කකුල් දෙකේ හිටින්නේ නෑ. මම දන්නේ නෑ මේකේ මොනවාද ඒද කියලා. මට ගිය සැරේ ලංකා හොස්පිටල් එකේ දුන්නේ ඒ වගේ අලවන එකක් දුන්නේ. ඉතින් ඒක හරියන්න නැතුව මම වෙනම පැකට් එකක් මම ගෙන්න ගත්තා. ඒක නිසා තමයි මම මේ සැරේ ಜಾති දෙකෙන්ම අරගෙන යනවා. මේක හැබැයි මම මේක පැක් කරන්නේ මේක මම අර හස්බන්ඩ් ගේ මිකේලාගේ වෙනම බෑග් එකක් දානවනේ. අන්න ඒකට පැක් කරන්න තමයි මම මේක තියාගන්නේ. මගේ බෑග් එකේ මම මේක පැක් කරගත්තා. රයිට්. ඉතින් ඔයිට අමතරව මේ පියෝලෑන් ලගේ මඩේලා නිප්පල් ක්‍රීම් එක සමහරක් විට මට ඒ වෙලාවේ පාවිච්චි කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද ගිය සැරේ මට නිප්පල් ක්‍රැක් වුණා ඒ වෙලාවෙම. ගෙදර ඇවිල්ලා තමයි කේස් උනේ. ඉතින් නමුත් කොකටත් කියලා අරගෙන ගියා. අනිත් එක බ්‍රෙස් පෑඩ්ස්. බ්‍රෙස් පෑඩ්ස් උත් එහෙමම තමයි. බ්‍රෙස් පෑඩ්ස් එකත් ඉතින් ඇත්තරම ඒ වෙලාවේ ගොඩක් වෙලාවට එහෙම කිරි ඕවර්ෆ්ලෝ වෙන්නේ නැහැ. ගෙදර ඇවිල්ලා දවස් දෙකකට පස්සේ තමයි ওই තත්ත්වෙ වෙන්නේ. නමුත් කෝකටත් කියලා හොඳයි නේ කියලා තමයි ඉතින් මම අරගෙන යන්නේ. හරිනේ. දැන් ඉතින් ආයි රීකැප් එකක් කරොත් සාමාන්‍යයෙන් ඔය හොස්පිටල් මුලින්ම අවුට්ෆිට් එකට ගත්ත ඇඳුම් ටිකයි අන්ඩර්වෙයර්ස් මම බ්‍රාස් දෙකක් ගත්තා. ඒ වගේම පෑන්ටිස් නෝමල් කොටන් ඒවා පහයි. ඒ වගේම මැටර්නිටි ඒවා දෙකයි. ඒ රැප් රවුන්ඩ් එකයි. තව මේ වගේ ඩ්‍රෙස් එකයි. පිජාමා එකයි. කාඩිගන් එකයි. ඒ වගේ මගේ වතුර බෝතල් මේස් ටොයිලට්‍රීස් මේකප්
සෑපැක්ස් ඔන්න ඔය ටික තමයි මගේ බෑග් එකේ මම පැක් කරලා තියෙන්නේ. දැන් මේ ටිකට අමතරව මම කියවන මම හස්බන්ඩ්ගේ බෑග් එකක් පැක් කරනවා කියලා. ඉතින් ඒකෙදී මගේ විශේෂයෙන්ම උගලම් පවර් බෑන්ක් එකක් තියෙනවා නම් පවර් බෑන්ක් එකක් අරගෙන යන්න, ෆෝන් කේබල්ස්, ඒ වගේම ෆෝන් එක, මේ හැම දෙයක්ම ඒ බෑග් එකේ දාන්න, ඒ වගේම හස්බන්ඩ්ට අවශ්‍ය කරන බඩුත් ඒකෙදී පැක් කරන්න. අනිවාර්යයෙන්ම මේ වගේ ලොන්ඩ්‍රි බෑග් එකක් අරගෙන යන්න. දැන් ඒ කියන්නේ දැන් ලොන්ඩ්‍රි බෑග් එකක් කරගෙන මම ෂොපින් බෑග් එකක් හරි මොකක් හරි ඔය සමයි තෙත රෙදි වගේ වුණාම තෙත වුණාම හරි මොන හරි සවුත් වුණාන් පස්සේ දාගන්න පුළුවන් වෙන විදිහට මේ වගේ බෑග් එකක් අරගෙන යන්න. සහ මම මේ විදිහේ බාත් පේපර්ස් දෙකක් අරගෙන යනවා මොකද පාවිච්චි කරන්න. මේකත් මම අරගෙන යනවද නැද්ද කියලා තීරණය වෙන්නේ මට අර හම්බ වෙන පැකේජ් එක අනුව. සහ තව පුංචි ටිප් එකක් දෙන්නම්. මේක මම මෙතන නැහැ, මම ඒක දාන්න ඕන ඇතරම. පුළුවන් නම් පොඩි ඩප්පියකට හරි පොඩි මොනා හරි බොටල් එකකට ඔයා බබාගේ මිකේලා යාපැත්තේ මම නීති කරලා තියෙන්නේ බබාගේ ලොන්ඩ්‍රි ඩිටර්ජන්ට් චුට්ටක් අරගෙන යන්න. මේ ඒ කියන්නේ ඒක අවශ්‍යම දෙයක් නෙමෙයි. නමුත් ගියසරේ දැන් මට ගියසරේ ඇත්තටම මම ගොඩක් වෙලාට බඩු අර සරින් සරේ මොකද අපි එච්චර දුරක් නෑ හොස්පිටල් එකට. ඉතින් අම්මලා ආව හින්දා මම සරින් සරේ ගොඩක් වෙලාට යවුවා මගේ බඩු සවුත් වෙනේවා එහෙම මදි වුණත් මොන හරි ගෙන්න ගත්තා. ඒ වගේ නමුත් සමහරක් වෙලාවදී අර ඒ වෙලාවේම අර කක්කි මොන හරි කරොත් එහෙම තියන්න බෑනේ. එතකොට ඒවා හැම අපේ අම්මා හැම හොදලා තිබ්බා. ඉතින් එතකොට අර පොඩි මොන හරි වගාව ලොන්ඩ්‍රි ඩිටර්ජන්ට් චුට්ටක් පොඩි කුප්පියකට අරගෙන ගියා නම් ලේසි. අරගෙන ගිහලා මේ වගේ හැංගර් එකක අර ක්ලිප්ස් දෙක තුනක් අර බබාර ගැඳුම් එල්ලන ක්ලිප්ස් තියෙන්නේ ඒකකුත් අරගෙන යන්න පුළුවන් නම්. මම මේ කියන්නේ මේ දුර ඉන්න කෙනෙක් නම් එහෙම නැත්නම් ඔයාලා හිතනවා නම් ඔයා බබි කැෆුල් බබා බි කැෆුල් යු විල් ඩෝන්ට් රෝල් ඕවර් ඔයාලා හිතනවා නම් අර අරගෙන යන්න බඩු ආයි අරන් ඉන්න මදි අපහසුයි එහෙම නැත්නම් මදි වෙයි කියලා අන්නේ මේ වගේ මේ පුංචි ටිප් එකක් මම ඔයගලන්ට දුන්නේ. ඒතර මේක ක්ලික් කරලා හදි බබාගේ මොනවා හරි හරි ඔයාගේ මොනවා හරි එල්ලලා වේලා ගන්න පුළුවන්. හරිද? ඉතින් මේ හැම දෙයක්ම ඇත්තටම මොකද මේ කොරෝනා කන්ඩිෂන් එකත් එක්ක දැන් අර අපිට ගිහින් පස්සේ ආයෙ එළියට එන්න බැරි හින්දායි එළියට හස්බන්ඩ් උනත් එළිය දැන් එළියට යනවා නම් එක්ක ආයෙ ඉන්ටර්ජන් එක කරන්න ඕන. ওই වගේ ගැටලු තියෙන හින්දා තමයි අපි අනිවාර්යෙන් හැම දෙයක්ම සූදානම් කරගෙන යන්න ඕන. මොකී වාගේ මේ හැමදේම තමන්ට අවශ්‍ය විදිහට තමන් තව තව අම්මලාගෙන් අහන්න යනට මොනවද ඒගොල්ලන් ලැබුණාද කීම කොහොමද හොස්පිටල් එකේ මොන වගේ දේවල්ද ලබා දෙන්නේ. තව පුංචි බේසින් එකක් දැන් 9 වෙල්ස් එකේ නම් මට කිව්ව විදිහට කට්ටිය ගොඩක් අය කියපු විදිහට බේසින් එකක් දෙනවා කියලා තියෙනවා. නමුත් ලංකා හොස්පිටල් එකේ ගියසරේ දුන්නේ නැහැ. හැබැයි මම කෝකටත් කියලා පුංචි බේසින් එකක් අරගෙන ගියා. ඒක මාර විදිහට ප්‍රයෝජනවත් වුණා. ඉතින් අර බබාගේ මොනා හරි හොදන්න හරි මොනා හරි කරන්නත් ගොඩක් වෙලාට මම මට ඒක ගොඩක් ප්‍රයෝජනවත් වුණා. ඒ වගේම පුළුවන් නම් ෆ්ලාස්ක් එකක් ඕන නම් අරගෙන යන්න. මොකද මට ඒතනදී උණු වතුර ඕන වෙලා එයාලා අර අපි සරින්සරේ කතා කරන්න ඕන ඉංගලොන්ට ගෙනල්ලා දෙන්න කියලා. ඉතින් මේකේ හොට් වෝටර් දාන්න පුළුවන්. ඒක නිසා ෆ්ලාස්ක් එකක් පුළුවන් නම් අරගෙන යන්න. ඉතින් මං හිතන්නේ මම අවශ්‍ය කරන ඔක්කොම කිව්වා කියලා හිතනවා. තව මොනා හරි මං අඩුවෙන් කියලා නම් පස්සේ මොනා හරි මතක් වුණොත් එහෙමනම් හරි මං අනිවාර්යෙන් මගේ Facebook page එකේ හරි Instagram page එකේ හරි story එකක් හරි දාන්න. එහෙම නැත්නම් channel mom group එකේ අපි අම්මලා කරාම එකතු වෙලා ඉන්නේ group එකෙත් මම සඳහන් කරන්න. ඉස්සරහට මිකේලාගේ හරි ඉෂාන්ගේ හරි බඩු පැක් කරද්දී ඒකත් මම ඔයාලත් එක්ක share කරගන්නම් අනිවාර්යෙන් vlog එකකින්. එහෙනම් thank you මගේ වීඩියෝ එක බලුවට. ඉතින් මේ වීඩියෝ එක බලන අම්මා කෙනෙක් ඉන්නවනම් චුටි පැටියෙක් මේ ලෝකෙට බිහි කරන්න බලාගෙන ඉතින් ඔයාලට ඒව චුටි පැටියව මේ ලෝකෙට නිදුක් නිරෝගීව බිහි කරන්න වාසනාව ශක්තිය ධෛර්යය ලැබෙන්න කියලා මම හදවතින්ම ප්‍රාර්ථනා කරනවා වාට වගේම මට. ඉතින් එහෙනම් අලුත් වීඩියෝ එකකින් හමු වෙන්න නම් පරිස්සමෙන් ඔයාලා හැමෝම ඉන්න ඕන. බයි.